අයිබෝවන් කියලා පිළිගන්නවා ඇක්ටිව් FLK ඉතින් කියන තවත් අලුත් මලුත් වීඩියෝ එපිසෝඩ් එකක. මම අද කතා කරන්න හිතුවා ඔයාලා ගොඩ දෙනෙකුට වැදගත් වෙන දෙයක් ගැන. ඔයාලා දන්නවා Gmail account එකක් කියන එක. ඔයාලා දන්නවා ෆෝන් එකක වැඩ කරන්න, ස්මාර්ට් ෆෝන් එකක අනිවාර්යයෙන් වැඩ කරන්න ෆෝන් එකට Gmail account එකක් link කරලා තියෙන්න ඕනේ. ඔයාලා දැන් කල්පනා කරන්න මේ Gmail account එක ඔයා හදපු එකක්ද තියෙන්නේ නැත්නම් වෙන කෙනෙකුට කියලා හදාගත්තු එකක්ද තියෙන්නේ කියලා. මම පොඩි දෙයක් කියන්නම්. මේක ලොකු රිස්ක් එකක්. ඔයාගේ personality දේවල් එළියට යන්න නැත්නම් වෙන කෙනෙක්ගේ අතට යන්න. හරියට ෆෝන් එක හැකින් වෙනවා වගේ දෙයක්. අපි හිතමු ඔයා ෆෝන් එකක් අරගන්න ෆෝන් ෂොප් එකකට නැත්නම් කාගේ හරි යාළුවෙකුගේ ගෙදරකට යනවා. ගිහිල්ලා ඒ යාළුවා පාවිච්චි කරන ෆෝන් එකක් හරි ගන්නවා. නැත්නම් ඔයා අලුත් මලුත් ෆෝන් එකක් අලුතෙන්ම කමියුනිකේෂන් එකකින් මෙලදී ගන්නවා. මේක හැම කමියුනිකේෂන් එකකින්ම හැම පුද්ගලයෙක්ම මේක කරන වැඩක් නෙමෙයි. මේක කවුරුත් නොදැන වෙන දෙයක්. මොකද අමතක වීමක් නිසා සිදුවෙන දෙයක්. මේක වැරද්දක් ඔයා අතේ තියෙනවා. ඔයා ෆෝන් එකක් ගන්න ගියාට පස්සේ ඔයා ඉස්සෙල්ලාම ෆෝන් එකේ බලන්නේ මොකක්ද? ෆෝන් එකේ කැපැසිටි එක නැත්නම් ෆෝන් ස්ටෝරේජ් මෙමරි එක ප්‍රධාන වශයෙන් ඔයා බලනවා. ඊට පස්සේ ඔයා බලන්නේ ෆෝන් එකේ තියෙන RAM ස්පීඩ් එක. කොල් එක නම් අනිවාර්යෙන් RAM ස්පීඩ් එකට තමයි ගොඩක් මුල් තැන දෙන්නේ. මොකද දැන් අලුතෙන් එලා තියෙන ගේම්ස් ප්ලේ කරන්න RAM එක ටිකක් වැඩිපුර ඕන නිසා. ඊට පස්සේ බලන්නේ මේකේ කැමරා එකේ ක්වොලිටි. අනිවාර්යෙන් ගෑන් ළමෙක් නම් බලන්නේ ගොඩක්ම සෙල්ෆි කැමරාවයි බැක් කැමරාවයි කොච්චර ක්වොලිටි තියෙනවද කියලා. ඊට පස්සේ තමයි ෆෝන් එකේ ලුක් එක බලන්නේ. ඔයාලට ෆෝන් එක සෙට් වෙනවද? ඊට පස්සේ ඔයා යනවා ප්‍රයිස් රේන්ජ් එකට. මේ ප්‍රයිස් රේන්ජ් එකට ගියාට පස්සේ ඔයාලට හිතට අල්ලන ගාණක් තිබ්බත් අනිවාර්යෙන්ම මේ ෆෝන් එක මිලදී ගන්න. හරි දැන් තමයි වැදගත්ම කාරණාවට යන්නේ. ඔයා මේ ෆෝන් එක ගෙදර අරන් ගියාට පස්සේ ඔයාගේ Play Store එක වැඩ කරනවා. ඔයා data card එකක් ෆෝන් එකට දාලා ඔයාට අවශ්‍ය ඇප්ලිකේෂන් ටික ඩවුන්ලෝඩ් කරනවා. ඔයා ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරද්දී මේක ඔයා දන්නේ නැති කාරණයක් වෙන්න පුළුවන්. ඒ දන්නේ නැත්නම් දැන් හොඳට දැනගන්න. අලුතෙන්ම ෆෝන් එකක් ගත්තට පස්සේ මේ ෆෝන් එකේ අප්ඩේට්ස් ඔයාට පෙන්නනවා. ඒ කියන්නේ ෆෝන් එක අප්ඩේට් කරන්න කියලා ඔයාට මැසේජ් එකක් එනවා data on කරපුව ගමන්. ඒ වගේම තමයි Gmail account එක ෆෝන් එකට ඇක්ටිව් කරලා නැත්නම් ඔයාට කවදාවත් Play Store එකේ වැඩ කරන්න හම්බ වෙන්නේ නැහැ. ෆෝන් එක අරන් ගෙදර ගිහිල්ලා ඔයා ෆෝන් එක ටිකක් කියලා බලද්දී ඔයාට පේනවා Facebook නැත්නම් Instagram Messenger වගේ ඇප්ලිකේෂන් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ කිසිම අප්ඩේට් එකක් ඉල්ලන්නේ නැහැ. ෆෝන් එක අප්ඩේට් කරලා තියෙනවා. ඒ වගේම ඔයාට අඩුපාඩු ඇප්ලිකේෂන් ටිකක් ඔයා Play Store එකට ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. ඔයා හිතුවද කොහොමද මේ ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරගන්න Play Store එකේ වැඩ කරන්නේ කියලා? මේක Google සමාගමට අයිති ඇප්ලිකේෂන් එකක්. සියලුම ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ Play Store එක හරහා. ඊට පස්සේ ඔයා හිතන්න ඔයා ෆොටෝ එකක් කැප්චර් කරනවා. නැත්නම් වීඩියෝ එකක් රෙකෝඩ් කරනවා. නැත්නම් ඔයාගේ කන්ටැක්ට්ස් ටික සේව් කරනවා. මේ සේව් කරද්දී Gmail account එකට ඔයාගේ ෆෝන් එක හදිස්සියෙන් නැති වුණොත් හරි කවුරු හරි හොරකම් කරොත් හරි ඔයාගේ Gmail එකේට මේ ඔයාගේ තියෙන details ඔක්කොම save වෙන විදිහට ඔයාගේ ෆෝන් එකට පොඩි settings වගේක් එවලා තියෙනවා. මේ settings default on කරලා තමයි company එකෙන් එවන්නේ. එතකොට ඔයාගේ Gmail එක හැදුවට පස්සේ මේවා ඔයාගේ ෆෝන් එකේ තියෙන හැමදේම මේ Gmail account එකට backup වෙනවා. දැන් ඔයාලට තේරුණා මම පොඩ්ඩක් ඉස්සරහට කියාගෙන ඇති මොකද්ද කියන්න හදන්නේ කියලා. මේ ඔයා හදපු ෆෝන් එක වෙන කෙනෙකුගේ නැත්නම් ඔයා ගත්තු communication එකේ තියෙන email address එක වෙන්න පුළුවන්. නැත්නම් වෙන කෙනෙකුගේ email address එක වෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට Play Store ෆෝන් එක ගෙනාවට පස්සේ භාවිතා කරන්න බැරි හින්දා වෙන කෙනෙකුට කියලා Play Store හදාගෙන ඉන්න වෙන්න පුළුවන්. Play Store හදන්න අනිවාර්යෙන් Gmail account එකක් හදන්න ඕනේ. ඒක වෙන කෙනෙකුට කියලා ඔයා හදාගෙන තියෙන්න පුළුවන්. එතකොට මේ ඔයා capture කරන ෆොටෝ ඔක්කොම ඔයාගේ ෆෝන් එකෙන් මේ Gmail account එකට backup වෙද්දී මේ email address එක ඔයාගේ ෆෝන් එකේ තියෙන Gmail account එක අයිතිකාර පුද්ගලයා නොදැනුවත්වම එයා දන්නේ නැහැ ඔයා ෆෝන් එක අරන් ගියාද කියලා නැත්නම් ඔයාගේ ෆෝන් එකේ මොනවද තියෙනවද කියලා එයා දන්නේත් නැහැ. එයා නිකමට එයාගේ මොන හරි දෙයක් ගන්න එයාට අවශ්‍ය මොන හරි දෙයක් බලාගන්න එයා මේ බෑකප් එක චෙක් කරොත් අනිවාර්යෙන් ඔයාගේ තියෙන ෆොටෝ කන්ටැක්ට්ස් නම්බර්ස් මේ සියලුම දේවල් එයාටත් පෙන්වනවා. අද සමාජයේ කතා වෙන ගොඩක් දේවල් තමයි මේ ෆෝන් එකේ තියෙන පර්සනැලිටි දේවල් අතිශය පෞද්ගලික දේවල් සමාජ ජාලා හරහා ප්‍රචාරය වෙනවා. මේකෙන් ඔයාලා ගොඩක් අපහසුතාවයට ලක් වෙනවා. මේක අවම කරගන්න විදිහ තමයි මම ඔයාලට කියලා දෙන්නේ. ඔයා ෆෝන් එක අතර ගත්ත ගමන් මේ දේ පොඩ්ඩක් බලන්න වෙන කාගේ හරි account එකකටද ඔයාගේ Gmail account එක හදලා තියෙන කියලා. නැත්නම් communication එකේ එයාලගේම ඊමේල් ඇඩ්‍රස් එකක් මේකේ ඇක්ටිව් කරලා තියෙනවාද කියලා. ඒක හිතාමතා එයාලා කරන දෙයක් නෙමෙයි. එයාලා ෆෝන් එකේ ඔයාලට කස්ටමර්ලට ලුක් එකක් ගෙන විදිහට නැත්නම් අප්ඩේට්ස් ගන්න පහසු විදිහට මෙයාලා අප්ඩේට් කරලා තියෙනවා. ඒත් නමුත් එයාලගේ අමතක වීමක් මත මේක එයාලට රිමූව් කරන්න බැරි වෙන අවස්ථාවල් තියෙනවා. Gmail account එකක් හදාගන්න නොදන්න කෙනෙකුටත් මම කියලා දෙනවා කොහොමද Gmail address එකක් ඔයාම හදාගන්නේ කියලා. මේක ගොඩක් වැදගත්. හරියට අපි හිතමු ඔයාගේ බැංකු කාඩ් එකක් තියෙනවා. ඔයා බැංකු කාඩ් එක ඔයාගේ අල්ලපු ගෙදර කෙනාට ගිහින් කියනවා මේ බැංකු කාඩ් එක තියාගන්න මම ඉල්ලපුවාම දෙන්න. ඊට පස්සේ ඔයා බැංකු කාඩ් එකේ password එකක් දෙනවා. ඔයා මේ දේ කවදාවත් කරන්නේ නැති දෙයක්. ඒ වගේ තමයි මේ Gmail account එක කියන එක. ඔයා Gmail address එක වෙන කාට හරි දීලා හදාගත්තොත් එයා එයාගේ password එකක් දන්නවා. Gmail account එකේ address එකක් දන්නවා. ඒකයි මම කියන්නේ මේක ඔයාම හදාගන්න
මේක සම්පූර්ණ පර්සනලිටි දෙයක්. පෞද්ගලික දේවල් නැත්නම් ඔයාගේ ඔෆිස් එකේ ඩීටේල්ස් වෙන්න පුළුවන්. මේවා අතිශය පෞද්ගලික වෙන්න පුළුවන්. ඔයාගේ රස්සාව නැති වෙන්න පුළුවන්. මේක වෙන කෙනෙකුට අතකට ගියොත්. මම අද කියලා දෙන්නම් මේ වීඩියෝ එකෙන් කොහොමද account එකක් හදාගන්න කියලා. මම ඔයාලට රිස්ක් එක කිව්වා. මොකද්ද වෙන්නේ කියලා. අපි වීඩියෝ එකකින් කතා කරමු කොහොමද මේ account එක remove කරගන්නේ කියලා. ඒ වගේම ඔයාටම කියලා Gmail address එකක් ලේසියෙන්ම හදාගන්න කියලා. වීඩියෝ එකත් එක්කම එකතු වෙලා ඉන්න. කොහෙවත් skip කරන්න එපා. වීඩියෝ එකේ අවශ්‍ය දේවල් ගොඩක් තියෙනවා. ඔයාලට වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. එහෙනම් ඔයාලට දැන් පේනවා මගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක. අපි හිතමු මේක දැන් ඔයා කඩෙන් ගත්ත ෆෝන් එකක්, නැත්නම් ඔයා කමියුනිකේෂන් එකෙන් ගත්ත ෆෝන් එකක්, නැත්නම් ඔයා වෙන යාළුවෙක්ගෙන් ගත්ත ෆෝන් එකක් කියලා. ඔයාගේ Gmail එක අපි දැන් හදන්නේ. ඔයා ඉස්සෙල්ලා චෙක් කරගන්න ඕනේ මේකට වෙන Gmail එකක් හදලා තියෙනවද කියලා. ඔයාට ඒක චෙක් කරගන්න පුළුවන්. Play Store එකේ තියෙනවා. Play Store එක ටච් කරලා ඔයාට මෙතන පේනවා Play Store එකේ සර්ච් කරන තැන මෙතන පොඩි N අකුරක් වගේ අයිකන් එකක් වෙලා තියෙනවා. එක්කෝ ඔයා ගත්තු ෆෝන් එක ගත්තු එක්කෙනාගේ ෆොටෝ එකක් හරි නැත්නම් ගත්තු කමියුනිකේෂන් එකක ෆොටෝ එකක් හරි මෙතන ඇති. ඔයා මේම ක්ලික් කරලා බලන්න. මෙතන පෙන්නනවා දැන් තියෙන මගේ ඊමේල් එක nimesh g405@gmail.com කියලා ඔයාට පෙන්නලා තියෙනවා. දැන් ඒ කියන්නේ මේ ෆෝන් එකට දැන් Gmail account එකක් හදලා තියෙන්නේ. මේක වෙන කෙනෙක් හදලා තියෙන්නේ. එක්කෝ ඔයා වෙන කෙනෙකුට දීලා හදවපු එකක් තියෙන්නේ. එතකොට ඔයා කොහොමද මේක අයින් කරගන්නේ? මම මෙහෙම බැක් වෙනවා. බැක් වෙලා යනවා ඔයාගේ ෆෝන් එකේ settings වලට. මෙන්න මෙහෙම settings වලට ගිහිල්ලා ඔයාගේ ෆෝන් එකේ පහළට යද්දී මෙතන තියෙනවා account and sync කියලා. මේ තියෙන්නේ මෙන්න මෙතන. ඔයාගේ හැම ෆෝන් එකක මේක තියෙනවා. මෙහෙම account කියන එකට යන්න. ගියාට පස්සේ පෙන්නනවා මේ ෆෝන් එකට කනෙක්ට් වෙලා තියෙන accounts. දැන් මෙතන පෙන්නනවා Gmail address එකක් තියෙන මෙතන. අතන තිබ්බ Gmail address එක Google කියලා වැටලා තියෙනවා ඉතින් පල්ලෙහැ. මෙන්න මේක තමයි දැන් ඔයාගේ ෆෝන් එකේ කනෙක්ට් කරලා තියෙන්නේ. නැත්තම් ඔයා ගත්තු කමියුනිකේෂන් එකකින් නැත්තම් ඔයා ෆෝන් එකේ Gmail එක හදන්න දුන්න පුද්ගලයෙකුගේ හරි එයා හදපු ඊමේල් එක තමයි මෙතන තියෙන්නේ. මම මෙතන ටච් කරනවා. අපිට මේක අයින් කරගන්න ඕනේ. ටච් කරාට පස්සේ ඔයාට පේනවා මෙතන ටික් ටිකක් වැටිලා තියෙනවා. කැලෙන්ඩර්, contacts, drive, Gmail, Google News, Google Play Movie and TV, people's details. මේ ඔක්කොම අපි දන්නේ නැහැ මේ ඔක්කොම හරි දාලා තිබ්බට මේක sign now කියන බටන් එක ඔබලා තියෙනවද කියලා. ඒක ඔබලා තිබ්බොත් මේකේ තියෙන contacts Google Drive එකට save වෙන ඔක්කොම ඒ කියන්නේ ෆොටෝ, වීඩියෝ ඔක්කොම මේකට අප්ලෝඩ් වෙනවා කියලා තමයි තියෙන්නේ. හරි. ඒක දැන් අපිට අදාළ නැහැ. ඔයා ගත්තු කොම් එක කරන හින්දා දැන් ඔයා එක්ක අලුතෙන් ෆෝන් එකක් අරගෙන ඇති. අද ඊයේ ගත්තු එකකුත් ඇති මේ වීඩියෝ එක බලද්දී. ඔයා කරන්න ඕනේ මේ account එක අයින් කරන එක delete account කියන එකෙන් මේක අයින් කරලා දාන්න. මෙතන delete account කියලා වැටලා තියෙනවා cancel okay කියලා. මම මෙතන okay කරන්න. okay කරාට පස්සේ are you sure කියලා අහනවා. ඔයාට විශ්වාසයිද මේක අයින් කරන්න ඕනේ කියලා. ඊට පස්සේ ඔයා මෙතන okay කියන එක දෙන්න. ඊට පස්සේ දැන්ට ඔයාගේ ෆෝන් එකක පාස්වර්ඩ් එකක් හරි මොකක් හරි ගහලා තියෙනවා නේ. ඒ කියන්නේ ඔයාගේ ස්ක්‍රීන් ලොක් එක තියෙන පාස්වර්ඩ් එක ඔයා මෙතන ගහන්න ඕනේ. හරි. ඔයාට පේනවා අර Google account එක මේකෙන් remove වෙලා ගියා. ඊට පස්සේ ඔයා මේක බැක් කරලා බලන්න මෙන්න මෙහෙම. අහපුවා ඔයා Gmail එකට මේ Play Store එකට ගිහිල්ලා බලන්න. අර account එක හරි විදිහට අයින් වෙලා තියෙනවා කියලා. හරි. ඔයාට පෙන්නනවා Google එකට දැන් log වෙන්න බෑ. Google account එක අයින් වෙලා කියලා කියනවා. හරි විදිහට අපේ මේක Google account එක අයින් වෙලා තියෙනවා. හරි. දැන් ඔයා කොහොමද ඔයාටම කියලා Gmail account එකක් හදාගන්නේ? ඒකට අපි මෙන්න මේ විදිහට කරනවා. මේකත් අයින් කරනවා අපි ආයි යනවා settings වලට. මෙන්න මේ විදිහට settings වලට ගිහිල්ලා අර වගේම අපි account කියන එකට යනවා. එතනට ගියාට පස්සේ මේ විදිහට එනවා. අපි අර ඉස්සෙල්ලා රිමූව් කරානේ. ඔයාට මෙතන පෙන්නනවා පල්ලෙහා add account කියලා. ඒ කියන්නේ ඔයාට account එකක් ආපුවා හදාගන්න කියලා. ඔයා මේ add account කියන එක ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙතන පෙන්නනවා මොන account එකක්ද ඔයාට හදන්න ඕනි කියලා. ඒ කියන්නේ Google account එකක්ද, Exchange එකක්ද, Facebookද, TikTokද, WhatsAppද මේ ඔක්කොම අහන තියෙනවා වගේ. ඔයා මේක දැන් අපි හදන්නේ ඔයාගේ ෆෝන් එකට Gmail account එකක් නේ නැත්නම් email account එකක්. Gmail email කියන එක එක්කමයි මම මේක Google කියන එක ටච් කරනවා. මම Google account එකක් හදන්න යන හින්දා මම මේ විදිහට ටච් කරාට පස්සේ මේක chicken info කියලා මේක browse වෙනවා. ඒ කියන්නේ search වෙනවා. ඒකට පොඩි වෙලාවක් යනවා මෙන්න මෙහෙම. හරි. ඔයාට දැන් මෙහෙම ඇවිල්ලා තියෙනවා. ඔයාට දැනට ඔයාම හදාගත්තු account එකක් තියෙනවා නම් ඔයා දැනට කියන්නේ
කලින් වගේ ෆෝන් එක තිබ්බ account එක පාස්වර්ඩ් ඊමේල් එක මතකයි නම් ඇඩ්‍රස් එක මතකයි නම් ඔයාලට පුළුවන් මෙතන ඊමේල් ඇඩ්‍රස් එක ගහලා ලොග් වෙන්න. කියන්නේ කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් නම් ඔයා අලුතෙන් ෆෝන් එකක් අරගෙන නම් ඔයාට පුළුවන් මේ create account කියන එකට යන්න. මෙතන අහනවා for myself for my child කියලා. ඒ කියන්නේ මේක හදන්නේ කාටද? ඔයාගේ පාවිච්චියටද නැත්නම් ළමයිගේ පාවිච්චියටද? ඒ කියන්නේ දැන් අලුතෙන් ඇවිල්ලා තියෙන මේක අලුතෙන් ඇවිල්ලා තියෙන මේ ෆීචර් එක මේක දැන් අපි ළමයි ඉගෙන ගන්න ලංකාවේ ඒ වගේ පිටරට මේක ඉගෙන ගන්න ඔන්ලයින් තාක්ෂණය මගින් කොවිඩ් කේස් එක හින්දා. දැන් මේක එහෙම එකයි මේ අලුත් එකක් ඇවිල්ලා තියෙන්නේ. නැත්නම් බිස්නස් කියන එකක් එනවා පල්ලෙහාට. ඔයාගේ පාවිච්චියට හින්දා myself කියන එක දෙන්න. දීලා ඉස්සරහට නෙස්ට් කරපුවාම ඔයාට එනවා මෙතන ෆෝම් එකක් පුරවන්න. first name last name කියලා අහනවා. මම දැනට මේකට first name එකක් දෙනවා. මේ විදිහට දෙනවා මම first name එක දීලා එම last name එකකුත් දෙනවා. ඊට මම මේක next කරනවා. ඊට ඔයාගේ මෙතන අහනවා birth basic information කියලා එකක් ඇවිල්ලා තියෙනවා. enter your birthday and gender කියලා. කියන ඔයාගේ ස්ත්‍රී පුරුෂ භාවය අහනවා. ඔයා මෙතන years කියන එකට ඔයාගේ birthday එකේ වර්ෂය දෙන්න. මෙතන දවස අහනවා. මෙතන month එක අහනවා. ඒ කියන්නේ ඉපදිච්ච මාසේ. මේ විදිහට දීලා next එනවා. sorry මෙතන ස්ත්‍රී පුරුෂ භාවය තෝරන්න ඕනේ. හරි. මෙතනින් ඔයාට Gmail එක Google සමාගම විසින් ඇක්ටිව් කරලා තියෙනවා. ඒ කියන්නේ නිර්මාණය කරලා ඔයාලට දීලා තියෙනවා. ඔයාලට මෙතන කැමති මේ දෙකෙන් කැමති එකක් ගන්න පුළුවන්. active texting @gmail.com කියලා එහෙම එකක් ඔයාලට දීලා තියෙනවා Google ආයතනයෙන්ම. තව එකක් තියෙනවා texting active@gmail.com කියලා. මේකෙන් ඔයාලට කැමති එකක් ගන්න පුළුවන්. නැත්නම් මෙතන තියෙනවා create your own Gmail address කියලා. ඒ කියන්නේ ඔයාටම කියලා ඔයා දැන් Gmail Google සමාගමෙන් දීලා තියෙන Gmail එකට අමතරව ඔයාට වෙනම එකක් ඕන නම් මේකෙන් ක්‍රියේට් කරගන්න පුළුවන්. දැන් මේක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන් මේ Gmail address එක ඔයා කොලයක ලියා ගන්න. මෙතෙන් ඉස්සරහට යන්න ඉස්සෙල්ලා මේකේ තියෙන පිළිවෙලටම අකුරු ඉලක්කම් එහෙම ආවිල්ලා තිබ්බොත් ඒ ඉලක්කම් පිළිවෙලට ඔයා ලියා ගන්න එක අකුරක්වත් වෙනස් කරන්න නැතුව. ඉතින් මම මෙහෙම එකක් දෙනවා. active texting@gmail.com කියන එක. මෙහෙම next දෙනවා. ඊට පස්සේ ඔයාට password එකක් create කරන්න කියනවා. මේ password එක create කරද්දී strong password එකක් තමයි දෙන්න ඕනේ. ඒ කියන්නේ අකුරු ඉලක්කම් symbols මේ ඔක්කොම කලවෙමේ තියෙන එක. මම ඔයාලට දැනට නිකන් එකක් පෙන්නන්න මෙන්න මේ විදිහට. active මෙහෙම ගහද්දි ඔයාලට පෙන්නනවා මගේ මුල් අකුර capital. ඊට පස්සේ මම මේකට symbol එකක් භාවිත කරනවා මෙහෙම @ කියන එක. දෙන්න මෙහෙම මම මෙතන ඉලක්කම් දෙකකුත් දෙනවා. එන්න මේ විදිහට මම සාම්පල් එකක් විදිහට දුන්නේ. ඔයාලා කැමති පාස්වර්ඩ් එකක් ඔයාලට ගහගන්න මේ විදිහට. හැබැයි කලවමේ තියෙන්න ඕනේ. එක අකුරක් හරි කැපිටල් කරන්න, ඊට පස්සේ සිම්බල් එකක් දාන්න, ඊට පස්සේ ඉලක්කම් දෙකක් දාන්න. ඊට පස්සේ next එක යන්න. next ගියාට පස්සේ ඔයාගේ තියෙනවා මෙතන ෆෝන් නම්බර එකක් ගහන්න. හරි මම මෙතන ෆෝන් නම්බර එකක් ගහනවා. හැබැයි මේ ෆෝන් නම්බර එක ගහන්න ඕන ඔයා දැන් පාවිච්චි කරන නම්බර එකක්. මොකද මේකට කෝඩ් එකක් එනවා. මේ කෝඩ් එක අපිට ඉස්සරහට යන්න ෆෝන් එක වෙරිෆයි මේ Gmail account එක වෙරිෆයි කරන්න අනිවාර්යයෙන් මේ ෆෝන් එකේ කෝඩ් එක ඕනේ. නැත්තම් මේකට දැන් පාස්වර්ඩ් එක අමතක වුණොත් මේක forget password කරන්නත් අනිවාර්යෙන් මේ ෆෝන් නම්බර එක ළඟ තියෙන්න ඕනේ. එහෙම නැති වුණොත් Gmail සමාගමෙන් නැත්තම් Google සමාගමෙන් ඔයාට හදිස්සියේ කෝඩ් එකක් එව්වොත් ඒ කියන්නේ account එක verify කරන්න ඕනේ කියලා ඔයාට message එකක් આવොත් මේ ෆෝන් නම්බර එකට තමයි කෝඩ් එක දෙන්නේ. ඒකින්ද ඔයා ලියපු ෆෝන් නම්බර එක මතක් කරලා ඒකත් කොහෙද ලියලා තියාගන්න. මම මෙහෙම ඉස්සරහට next කියලා යනවා. ඊට පස්සේ තියෙනවා මෙතන ඔයාට පෙන්නලා අපේ Gmail address එක නම ඊට පල්ලෙහා තියෙනවා recovery mobile number එක. ඊට පස්සේ මම මෙහෙම next කියලා එකට යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා I agree කියලා එකක් තියෙනවා. මේක ඔයාලට කියවන්න ඕන නම් කියවන්න, නැත්නම් පල්ලෙහාට ගිහලා මම මේ තියෙන permission වලට එකඟයි කියලා, නැත්නම් මේ තියෙන කොන්දේසි වලට එකඟයි කියලා තමයි මෙතන agree කරන්න තියෙන්නේ. මම I agree කියන එක press කරලා ඉස්සරහට යනවා. ඔයාලට පේනවා Google services
එකට මේක ලොග් වෙනවා. හරි පාට මෙතන පේනවා backup and storage කියලා backup to Google Drive. ඒ කියන්නේ ඔයාගේ සියලුම දේවල් මේකට Google Drive එකට backup කරන්න ඕනද කියලා අහනවා. ඔයා හිතන්නේ දැන් මේක වෙන ෆෝන් එකකින් හරි වෙන ඔයා කඩෙන් ෆෝන් එකක් ගද්දි හරි මේ account එක තිබ්බොත් මේ ඔයාගේ තියෙන සියලුම දේවල් මේ Google Drive එකට backup වෙන්න තමයි මේ ටික් එක දාලා තියෙන්නේ. පාට දැන් ඔයා හදන එකේ password එක කවුරුත් දන්නේ නැහැ. ඒකේ හින්දා ඔයාට පුළුවන් මේක accept කරන්න. නැත්නම් මේ ටික් එක off කරලා accept කරන්න පුළුවන්. මම දැන්ට මේ ටික් එක දාලා accept කරනවා. හරි ඔයාලට පේනවා දැන් මෙතන active texting @gmail.com කියලා ඔයාගේ ෆෝන් එකට Gmail එක create වෙලා තියෙනවා. එතකොට දැන් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා ෆෝන් නම්බර එක ලියා ගන්න කිව්වා. email address එක හදද්දිම ලියා ගන්න කිව්වා. password එකත් මතක ඇති password එකක් ගහන්න නැත්නම් ඒක අමතක වෙනවා නම් ඔයා ලියලා තියාගන්න. අපි මේක දාගෙන ඉවරයි. දැන් Play Store එකට ගිහින් බලන්න ඔයාගේ ෆෝන් එකට මේක ඇවිල්ලා තියෙනවද කියලා. හරි. ඔයාලට පේනවා මෙතන team of service කියන එකෙන් message එකක් ඇවිල්ලා තිනවා activetesting@gmail.com කියන Gmail එකෙන් ඔයාට මේක log වෙන්න පුළුවන් කියලා. ඔයා මේක accept කරන්න. මම මේකෙන් තමයි log වෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාට පේනවා yes I am in මෙහෙම ඔයාට පොඩි මැසේජ් එකක් එනවා. ඔයා මේක yes කියලා දෙන්න. දැන් ඔයාට පේනවා මේක හරි විදිහට අර තිබ්බ account එක අයින් වෙලා ඔයාගේ සියලුම දේවල් දැන් backup වෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ සම්පූර්ණ Gmail එක හරහා දුවන සියලුම දේවල් දුවන්නේ මේ account එකෙන්. ඔයාට ওই විදිහටයි ඔයාගේ තියෙන risk එක අයින් කරගන්නේ. වීඩියෝ එක හොඳයි නම් like එකක් දෙන්න. ඔයා යම්කිසි දෙයක් ඉගෙන ගත්තා නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් මතක කරලා මේක subscribe කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.